ඔයාලා අදත් එකතු වෙන්නේ Geekpranee YouTube channel එකෙන් ගෙන අලුත්ම වීඩියෝ එපිසෝඩ් එකක් එක්ක. අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ future IT industry AI හින්දා වැඩිපුරම effect එකක් වෙන job categories 10 ගැන. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම මතක ඇතුව අපේ WhatsApp academic group එකට join වෙන්න ඔයාලගේ යාළුවොත් add කරන්න. අපි යමු වීඩියෝ එකට. ඔයාලත් මේ වෙනකොට IT industry ඉන්න කෙනෙක් කරනම් එහෙම නැත්නම් IT industry එකට join වෙන්න හිතාගෙන degree program එකක් follow කරන කෙනෙක් කරනම් ඔයාලට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි AI වලින් ඔයාලා select කරගන්න ඉන්න හරි මෙහෙම නැත්නම් මේ වෙනකොට ඔයා ඉන්න IT field එකට මොන වගේ effect එකක් වේවිද කියන එක. AI කියන්නේ IT field එකට විතරක් limit වෙච්ච දෙයක් නෙමෙයි. මේ වෙනකොට human කෙනෙක්ගේ day to day life එකට ලොකු effect එකක් කරලා තියෙන. ඒ වගේම effect එකක් කරන්න පුළුවන් tools features මේ වෙනකොට develop වෙමින් පවතින field එකක් විදිහට AI field එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම AI හින්දා අපිට future එකේදී definitelyම positive වගේම negative effect ගොඩකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. එකක් තමයි අනිවාර්යයෙන්ම AI කියන එක. ඒ කියන්නේ AI features tools war එකට ඒ වගේම hackers ලතට ගියට පස්සේ ඒකෙදි වෙන්න තියෙන effect එකත් ඒ වගේම AI tools AI features definitelyම healthcare field එකට medical field එකට වගේ ගියට පස්සේ ඒකෙන් අපිට එන positive feed එකත් එහෙම නැත්නම් positive effect එකත් අනිවාර්යයෙන්ම ලොකු change එකක් future එකේදී කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද මේක හින්දා IT industry තුල job categories වලට වෙන effect එක, ඒ වගේම human ලා require කරන side එක මොකද්ද වැඩිපුරම, ඒ වගේම human ලා අවශ්‍ය වෙන්නේ නැති replace වෙන fields මොනවද කියන එක. ඒ වගේම මේ වීඩියෝ එකේ තියෙන informations research වලින් ගත්ත information ඊට අමතරව මේ තියෙන සමහර job categories ඔයාලා හිතන්නේවත් නැති විදිහට AI වලින් replace වෙන්න පුළුවන්. සමහර විට ඔයාලගේ order එක ඔයා හිතපු නැති විදිහට change වෙන්න පුළුවන්. ඒකෙන් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඔයා future එකේදී මොන වගේ field එකකට join වෙනවද කියලා එතකොට ඔයාලට idea එකක් ගන්න පුළුවන්. IT field එකේදී AI හින්දා වැඩිපුරම effect එකක් වෙන job category එක තමයි මේ QA engineering එහෙම නැත්නම් quality assurance engineering කියන්නේ. මේකෙදී AI වලින් මේ වෙනකොටත් automation testing tools features ඊට අමතරව bug detections ඒ වගේම manual testing උනත් ගොඩක් efficiency එකකින් කරගන්න පුළුවන් tools හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි test case design වගේ areas වලට අනිවාර්යයෙන්ම මේ වෙනකොටත් human කෙනෙක්ගේ අවශ්‍යතාවය තියෙනවා. IT field එකේ AI හින්දා වැඩිපුරම effect එකක් වෙන job categories වලින් දෙවෙනියට තියෙන job category එක තමයි මේ UI UX engineering කියන්නේ. මේ UI UX engineering වලදී prototype designing, layout generating, tools manage කරන එකට ඒ වගේම අපිට පහසුවෙන්ම command එකක් දීලා අපිට අවශ්‍ය කරන design එක generate කරන වගේ දේවල් වලට මේ වෙනකොට AI වලින් automate කරන්න පුළුවන් features tools හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි creativity එක ඒ වගේම color palette design කරන ඒවට මේ වෙනකොටත් human කෙනෙක්ගේ support එක අවශ්‍ය වෙනවා. මොකද human කෙනෙක්ට feel වෙන විදිය එහෙම නැත්නම් colors creativity එක තාම AI වලින් replace කරන්න බැරි වෙලා තියෙනවා. ඒ වුණාට Figma, Adobe වගේ ටිකක් complexive tools වෙනුවට human කෙනෙක්ට පහසුවෙන් communicate කරන්න පුළුවන් AI tools මේ වෙනකොට මේ UI UX engineering field එකට හඳුන්වලා දීලා තියෙනවා. AI නිසා replace වෙන එහෙම නැත්නම් වැඩිපුරම effect වෙන job categories 10න් තුන්වෙනියට තියෙන job category එක තමයි මේ cyber security engineer කියන්නේ. මේ cyber security engineering කියන job category එකේදී AI වලින් threat detections, ඒ වගේම abnormal detection, ඒ වගේම vulnerability detection මේ වගේ දේවල් වලට AI වලින් මේ වෙනකොට tools features හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි අනිවාර්යයෙන්ම secure architecture වගේ design වලදී human කෙනෙක්ගේ support එක අවශ්‍ය වෙනවා. AI නිසා වැඩිපුරම effect වෙන IT job categories 10න් හතරවෙනියට තියෙන job category එක තමයි මේ robotic engineering කියන්නේ. robotic engineering වලදී robotic simulation, motion planning, ඒ වගේම automation, control system handle කරන්න මේ වෙනකොට AI tools හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි physical testing design ඒ වගේම senior integrations වලට ඒ වගේම real world testing වලට තවමත් human කෙනෙක්ගේ support එක එහෙම නැත්නම් requirement එක තියෙනවා robotic engineering field එකේ. AI නිසා වැඩිම effect එක වෙන job categories 10න් පස්වෙනියට තියෙන job category එක තමයි මේ network engineering කියන්නේ. network engineering කියන job category එකේදී මේ වෙනකොට network monitoring, load balancing, dynamic network optimization වගේ වට AI tools features හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි complex network design වලටත් non standard issues fix කරන්නත් තවමත් human කෙනෙක්ගේ support එක requirement එක අවශ්‍ය වෙලා තියෙනවා network engineering field එකට. AI නිසා වැඩිපුරම effect එක වෙන IT job categories 10න් 6 වෙනියට තියෙන job category එක තමයි DevOps engineering කියන්නේ.
DevOps engineering job category එකේදී integration වලට, ඒ වගේම deployment වලට, infrastructure management වලට, real time system monitoring වලට, ඒ වගේම auto scaling වලටත්, error detection වලටත් මේ වෙනකොට AI tools features හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි system clearance වලට, complex issue troubleshooting වලට, ඒ වගේම workflow optimization වලට මේ වෙනකොටත් human කෙනෙක්ගේ support එක requirement එක මේ field එකේ අවශ්‍ය වෙනවා. IT field එකේ AI හින්දා වැඩිපුරම effect එක වෙන job categories 10න් 7 වෙනියට තියෙන job category එක තමයි මේ data engineering කියන්නේ. data engineering job category එකේදී data clearance වලට, ඒ වගේම data ETL, ඒ කියන්නේ extract, transform, loading මේ වගේ දේවල් වලටත්, ඒ වගේම basic data pipeline management කරන ඒවටත් මේ වෙනකොට AI tools, AI features හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි data architectures design කරන්න, ඒ වගේම data secure වලට, ඒ වගේම complex integration වලට තවමත් data engineering field එකේ human ලගේ support එක requirement එක අවශ්‍ය වෙනවා. AI නිසා වැඩිපුරම effect එකක් වෙන IT job categories 10න් 8 වෙනියට තියෙන job category එක තමයි මේ software engineering කියන job category එක. software engineering job category එකේදී code generate කරන්න, ඒ වගේම bug fix කරන්න, ඒ වගේම optimize කරන්න මේ වෙනකොට AI features හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි මේ වෙනකොටත් website, ඒ වගේම application publish කරන්න, ඒ වගේම complex design architectures design කරන්න, ඒ වගේම problem solve කරන්න, ඒ වගේම human කෙනෙක්ට feel වෙන විදියට system design කරන්න, ඒ වගේම human කෙනෙක්ට user friendly වෙන විදියට system design කරන්න තාමත් human කෙනෙක්ගේ requirement එක support එක මේ field එකට අවශ්‍ය වෙනවා. AI නිසා වැඩිපුරම effect එකක් වෙන job categories 10න් 9 වෙනියට තියෙන job category එක තමයි මේ machine learning engineering කියන එක. machine learning engineering job category එක අඩුවෙන්ම effect එකක් වෙන job categories වලින් එකක් විදියට බලා ගන්න පුළුවන්. machine learning engineering වලදී model selection වලදී, ඒ වගේම hyperparameter turning වලදී AI tools features හඳුන්වලා දුන්නට custom model train කරන්න, custom model design කරන්න, ඒ වගේම special data එක්ක system handle කරන්න, model handle කරන්න තවමත් human කෙනෙක්ගේ support එක requirement එක machine learning engineering field එකට අවශ්‍ය වෙනවා. AI නිසා අඩුම effect එකක් තියෙන job category එක තමයි AI engineering කියන job category එක. AI engineering කියන job category එකේ මේ වෙනකොටත් human කෙනෙකුගේ requirement එක ගොඩක් අවශ්‍ය වෙන, ඒ වගේම AI නිසා replace කරන්න පුළුවන් part ගොඩක්ම අඩු job field එකක්, job category එකක් විදියට බලා ගන්න පුළුවන්. ඒ වගේම future එකේදී ලොකු trend එකක් එන, ලොකු change එකක් human කෙනෙක්ගේ life එකේ, day to day life එකේ කරන්න පුළුවන් job category එකක් විදියට මේ AI engineering කියන job category එක බලා ගන්න පුළුවන්. අද වීඩියෝ එකේදී මම කතා කරේ AI හින්දා වැඩිපුරම effect එකක් වෙන IT industry එකේ තියෙන job categories 10 ගැන. ඔයාලත් IT industry ඉන්න කෙනෙක් නම්, එහෙම නැත්නම් IT industry එකට join වෙන්න හිතන් ඉන්න කෙනෙක් නම්, ඔයාලගේ තියෙන experience එක, එහෙම නැත්නම් ඔයාලගේ තියෙන suggestions, ඔයාලගේ තියෙන ideas අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාලා මාව YouTube එකේ subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න. අපේ WhatsApp academic group එකට description එකේ තියෙන link එකෙන් join වෙන්න. මාව Instagram TikTok වලින් follow කරන්න. අපි අලුත් වීඩියෝ එකදී හම්බෙමු. Thank you.